ඉතින් ආයිබෝන් කියලා පිළිගන්නවා සයිබර් දෙවිල් මගේ YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න ඔයාලා හැම කෙනෙක්ටම. ඉතින් අද දවසේ වීඩියෝ එක උනේ Fiverr ගැන ඉගෙන ගන්න ඔයා වෙනුවෙන්මයි. ඉතින් Fiverr එකේ අපි 4 වෙනි වීඩියෝ සීරීස් එකත් එක්ක තමයි මේ එකතු වෙලා ඉන්නේ. මේ වීඩියෝ සීරීස් එකේදී අපි කතා කරනවා Fiverr එකෙන් කොහොමද earn කරන්නේ සහ earn කරපු කට්ටිය ඉන්නවද කියන එක සම්බන්ධයෙන් තමයි මේ වීඩියෝ එකේදී කතා කරන්නේ. අපි ඊට පස්සේදී කතා කරනවා ඊළඟ වීඩියෝ එකේදී Fiverr එකේ account එකක් හදා ගන්න තැන ඉඳලා සහ දැනගන්න ඕනි කරුණු කියන මොනවද කියලා ටික අපි කතා කරනවා. ඉතින් අපි මේක පියවරෙන් පියවර step එකකින් step එක තමයි ආවේ. ඉතින් මේ ඉස්සරහට යන ගමනේ අපි step එකකින් step එක එකේ ඉඳලා A to Z අපි කියලා දෙනවා. ඉතින් හරි මේ මගේ account එක මේ මගේ account එකේ ඔයාට එකක් තමයි පේන්නේ. මම පොඩක් ඔයාට zoom කරලා පෙන්නන්නම්. මගේ ඉස්කෝලේ වැඩත් එක්ක කියන පන්ති වැඩ ඉස්කෝලේ වැඩ නිසා මට orders කිහිපයක්ම ඇවිල්ලා මම ඒක cancel කරලා තියෙන්නේ. මේ දැනට මේ account එකෙන් මම කිසිඳු sale එකක් කරන්නේ නැහැ. සහ මම මේක නවත්තලා තියෙන්නේ. ඉතින් මේ site මේ website මේ මගේ account එකේ දැනට ඔයාට පේනවා cancel වෙලා දින හැම order එකක්ම මම cancel කරලා තියෙනවා. ඒ කියන්නේ refund කරලා තියෙනවා buyers ට order එක යවුවා. මට මේක කියන්නේ orders යවලා මං කියන්නේ ඒක නිකන් ඕනට එපාට වගේ තමයි හදලා යවුවේ. කිසිම උමනාවකින් නෙවෙයි. ඉතින් ඔයාට කියන්නේ ඔයා කරන වැඩේ සාර්ථකව කරන්න, උවමනාවෙන් කරන්න. මම මේක අර කියන්නේ ඉස්කෝලේ වැඩත් එක්ක තිබිච්ච ප්‍රශ්නත් එක්ක තමයි මම මේක ඕනට එපාට කරේ. නැත්තම් ඔයාට පේනවා ඩොලර්ස් 8 2කුයි ඩොලර්ස් 4කුයි තියෙනවා. සාමාන්‍ය ඩොලර් 16යි 4යි 20 ඩොලර්ස් 20ක ප්‍රොෆිට් එකක් ඇවිල්ලා තියෙනවා. ඉතින් මේ ඩොලර් 20කම ප්‍රොෆිට් එක මට ගන්න උනේ නැහැ. මගේ අර ඉස්කෝලේ වැඩ ඒ වගේ වැඩ නිසා. ඉතින් මේ Fiverr එකෙන් කියන්නේ ගොඩක්ම earn කරන්න පුළුවන් platform එකක්. ඉතින් කාරෝර කියනවා නම් මේකෙන් earn කරන්න බෑ කියලා ඒක බොරුවක්. ඉතින් මම මේ වෙනකොට Fiverr එකත් එක්ක මම ඉස්සරහදී මේ වීඩියෝ සීරීස් එකත් එක්ක මේ account එකක් හදන. ඒ account එකෙන් orders එකක් ගන්න තැනට යනකම් වැඩ කරන විදිය මම පෙන්නනවා. ඉතින් මේක මම ඇතහැරපු account එකක්. ඉතින් ඔයාලට පෙන්නුවේ කොහොමද දැන් කෙනෙක් හිතනෝනේ Fiverr එකෙන් සල්ලි හොයන්න බෑ කියලා. අන්න ඒ අය වෙනුවෙන් තමයි මේ account එක පෙන්වන්නේ. නැත්තම් මේක අමාරුයි කියන තැනට පෙන්වන්න වීඩියෝ එකක් නෙවෙයි. ඉතින් එහෙනම් අපි ඊළඟ වීඩියෝදී කතා කරමු අපි account එකක් හදන්න කලින් දැනගන්න ඕනේ කරුණු මොනවද කියන ටික කතා කරලා අපි fiverr.com කියන වෙබ්සයිට් එක හරහා රෙජිස්ටර් වීම සිද්ධ කරලා ගිග් එකක් දාලා සහ සල්ලි හොයන තැනට යනකම් මම කියන මේ වීඩියෝ සීරීස් එක පටන් ගන්නෙත් A to Z මේක ඉවර කරන්නෙත් A to Z. ඉතින් අපි ඒකේ Fiverr ගැන කිසිම අකුරක්වත් නොදන්න කෙනෙක්ට කියලා දෙන මේ වීඩියෝ සීරීස් එකත් එක්ක එකතු වෙලා ඉන්න ඉස්සරහට අපි කියලා දෙන්නම් කොහොමද Fiverr එකෙන් මේ විදියටම ලොකු ඉන්කම් එකකට යන්නේ කියලා. ඉතින් එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් එන බලාපොරොත්තු වෙන මේ වීඩියෝ එකෙන් සමුගන්නවා. ඔයාලා හැම කෙනෙක්ටම සුබ දවසක්. අපේ ඊළඟ වීඩියෝ එකත් එක්ක එකතු වෙන්න කියලා බලාපොරොත්තු වෙන මේ වීඩියෝ එකෙන් සමුගන්නවා.